ආයුබෝවන් ලදසනි නෙසනින් උණුසුම් පුවත් ඔබ වෙත සමීප කරන අපගේ YouTube චැනලයට ඔබව සාදරයෙන් පිළිගනු ලබනවා. මෙන්න අපට දැන් වාර්තා වූ තවත් උණුසුම් පුවතක්. ශ්‍රී ලංකාවට ඉන්ධන ගෑස් පොහොර ලබා ගැනීමට යුක්‍රේනය සමග සාකච්ඡා මේ වන විට ආරම්භ කර තිබේ. එමෙන්ම රුසියාවෙන්ද මෙම ඉල්ලීම කර ඇති අතර ශ්‍රී ලංකාවට පොහොර ලබා දෙන්නේ රටවල් හතක තානාධිපතිවරුන්ගෙන් ලිඛිතව ඉල්ලා ඇති බවද කෘෂිකර්ම අමාත්‍ය මහින්ද අවරවීර මහතා පවසයි. ඉන්දියාවෙන් ලබා දෙන බව පවසා ඇති පොහොර මෙට්‍රික් ටොන් 65000ක් ලබා ගැනීමට සාකච්ඡා ආරම්භ කරන බවද ඇමතිවරයා සඳහන් කළේය. මෙවැනි උණුසුම් පුවත් ලදසනි නෙසනින් දැනගැනීමට අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කොට සීනෝ බොත්තම ක්‍රියාත්මක කරන්න.